අපි database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 44 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේ scenario ගැන කතා කරොත් එහෙම ප්‍රාරම්භික ඉස්කෝලේ කැන්ඩි වල තියෙන අදහස් කරනවලු software එක හදන්න teachers ලා සහ students ලාගේ details අතුලත් කරන්න. ඒ වගේම අපිට බාර දීලා තියෙන software එක හදන වැඩේ. ඒ වගේම අපේ team එකට බාර දීලා තියෙන්නේ database එක හදන වැඩේ මේකේ. ඒ වගේම මට බාර දීලා තියෙන්නේ students ලාගේ සහ teachers ලාගේ information store කරන tables හදන එක කියලා අපිට මෙතනින් කියලා තියෙනවා. ඒ වගේම අපිට කියලා තියෙනවා ඒ තොරතුරු පාවිච්චි කරලා අපිට දීලා තියෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න කියලා. අපි බලමු අපිට දීලා තියෙන පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. මෙතනින් අපිට දීලා තියෙන පළවෙනි ප්‍රශ්නේ තමයි ප්‍රාරම්භික ස්කූල් DB කියලා database එක හදන්නලු DDL queries පාවිච්චි කරලා. අපිට DDL queries පාවිච්චි කරන නිසා MySQL command line එක පාවිච්චි කරන්න වෙනවා. අපි ඊළඟට අපේ command line එක open කරගමු. මේ විදිහට මම අපේ MySQL command line එක open කරගත්තා. මේක open කරගත්තට පස්සේ අපිට ඉස්සෙල්ලාම ගින්නවා අපේ MySQL password එක දෙන්න කියලා. මම මේක මේ විදිහට end කරගන්නවා. ඊළඟට අපිට අපේ MySQL command line එක access කරන්න කියලා මෙතනින් හම්බෙනවා. අපේ පළවෙනි ප්‍රශ්නේ කියලා තිබ්බේ ප්‍රාරම්භික ස්කූල් DB කියලා database එකක් create කරගන්න කියලා. අපි බලමු ඒකට අදාළ DDL code එක අපි කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන DDL code එක මේකදී අපි create database කියලා කියනවා. ඒ වගේම if not exist කියලා දානවා. මෙහෙම database එකක් තියෙනවා නම් ආපහු හදන්න එපා කියන්න. ඊළඟට අපි අපේ database name එක දෙනවා. අපි ඊළඟ මේක run කරගමු. මේක run කරගත්තාම අපේ query එක run වෙලා තියෙනවා කියලා මෙතනින් අපිට හම්බෙනවා. අපි ඊළඟ බලමු අපේ මේ database එක හැදිලා තියෙන්නේ කියලා. මේ විදිහට මම අපේ HDSQ software එකට ගිහිල්ලා මෙතනින් මේක refresh කරගන්නවා. මේක refresh කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ප්‍රාරම්භික ස්කූල් DB කියලා database එක අපේ මේ software එකේ බලා ගන්න හම්බෙනවා. ඒ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ students ලාගේ details store කරගන්න student table එක හදන්න කියලා. අපි ඊළඟට අපේ ඒ දින details වලට අදාළව අපේ DDL code එක හදාගමු. මේ තියෙන්නේ අපි එකට පාවිච්චි කරන DDL code එක. මේකෙදිත් අපි කලින් වගේම create කියන එක පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට අපි කලින් එකේ database එක තමයි පාවිච්චි කරේ. ඒකෝන් අපි මෙතනින් table කියලා තියෙනවා. create table if not exist කියලා කියන්නේ මෙහෙම table එකක් නැත්තම් විතරක් මේක හදන්න කියලා තමයි කියන්නේ. ප්‍රාරම්භික ස්කූල් DB කියන අපේ database එකේ student කියලා table එකක් හදන්න කියලා තියෙනවා. ඊළඟට අපි දෙන්න ඕනේ අපේ table එකේ columns වගේම ඒවට අදාළ attributes ටික ඉස්සෙල්ලාම අපිට හදන්න කියලා තියෙන student ID එක. ඒ වගේම මේක int එකක් වෙන්න ඕනේ. ඒ වගේම මේක not null සහ auto increment වෙන්න ඕනේ. ඒ වගේම මේක primary key එකක් වෙන්න ඕනේ කියලාත් අපිට අපේ ප්‍රශ්නේදී කියලා තියෙනවා. ඊළඟට first name එක වාචා 45 not null වෙන්න ඕනේ. last name එකත් ඒ විදිහටම gender එක වාචා characters 10ක් වෙන්න ඕනේ. ඒකත් not null වෙන්න ඕනේ. ඒ විදිහටම contact number එක class එකත් අපි මෙතනින් හදාගෙන තියෙනවා. ඊළඟට අපි මේක execute කරගමු. මේ විදිහට execute කරගත්තාට පස්සේ අපිට ගිහිල්ලා බලන්න පුළුවන් අපේ database එක refresh කරලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ student table එක මෙතනින් add වෙලා තියෙනවා. ඒ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම් වෙන්නේ. ඊළඟට අපේ තුන්වෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ අපේ teachers ලගේ details store කරගන්න අපිට teacher table එකක් හදාගන්න කියලා. අපි ඊළඟට බලමු ඒකට අදාළ query අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන අපේ teacher table එක හදාගන්න අදාළ query එක මේකෙදී කලින් වගේම create table if not exist කියලා teacher table එක හදාගන්න කියලා තියෙනවා. ඊළඟට අපි අපේ teacher table එකේ column ටික දීලා දෙනවා කලින් වගේම teacher ID, first name, last name, gender, contact no සහ email කියන ටික. ඒවත් කලින් වගේම ඒ වගේ attributes එකත් අපි ඊළඟට මේ විදිහට දීලා තියෙනවා. අපි ඊළඟ මේක execute කරගන්න බලමු. මේක execute කරගෙන මම අපේ database එකට ගිහිල්ලා මේක refresh කරගන්නවා. මේක refresh කරගත්තාට පස්සේ උරන් බලා ගන්න පුළුවන් අපේ teacher table එකෙන් add වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම් වෙන්නේ. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ ඉයොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ අපේ subject වල details ටික තියාගන්න subject table එකක් හදාගන්න කියලා. අපි බලමු ඒකට අදාළ SQL query එක අපි කොහොමද බලා ගන්න හම් වෙන්නේ කියලා. මේ තියෙන්නේ අපේ subject table එකට අදාළ SQL query එක. මේ විදිහ අපිට columns දෙකයි හම් වෙන්නේ. ඒ තමයි subject ID සහ subject name කියන එක. ඒ columns එක අපිට මෙතන දීලා තියෙනවා. ඒ වගේම කලින් වගේම table එකක් නැත්නම් අපේ subject table එක හදාගන්න කියලා තමයි මෙතනින් කියලා තියෙනවා. අපි ඊළඟට මේකත් execute කරගමු. මේක execute කරගත්තට පස්සේ ඒකත් අපිට success වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපි අපේ database එකේ ගිහින් මේක refresh කරගෙන බලමු මේක add වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ subject table එකත් මේ විදිහට අපේ database එකට add වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ question set 44 වලට ප්‍රශ්න වල උත්තර ටික අපිට බලා ගන්න හම් වෙන්නේ. අපි question set 45 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.